Hello everyone, it's me Buddhika Dhananjaya. අද අපි කතා කරන්න හදන්නේ මෙන්න මේ වගේ එකක් කොහොමද කියන්න කියලා. දැන් අපි සාමාන්‍යයෙන් කියනවා මං ඇයව තඹ සතේකටවත් ගණන් ගන්නෙ නෑ. මං ඔයාගේ සල්ලි තඹ සතේකටම අයින් කරන්නේ නෑ. මං මගේ නෑදෑයෝ හිතන දේවල් තඹ සතේකට ගණන් ගන්නෙ නෑ. අන්න එහෙම ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න හදන්නේ. එතකොට මේකට අපි පාවිච්චි කරන්නේ I don't give a damn. I don't give a damn කියන ෆ්‍රේස් එක. මෙතන මේ damn කියන එකේ D A M N තිබුණට N අකුර silence. එතකොට අපි කියන්නේ damn කියලා. ඉතින් දැන් අපි බලමු උදාහරණ කීපයකින් කොහොමද මේක කියන්නේ කියලා. මං ඇයව තඹ සතේකටම අයින් කරන්නේ නෑ. I don't give a damn about her.